ඉතින් අපි කවුරුත් බලාපොරොත්තු වුණේ නැති විදිහට මේ සතියෙත් එක්ස්ප්‍රෙස් එන්ට්‍රි ඩ්‍රෝ එකක් තිබ්බා. ඉතින් මේ සතියෙත් 5000ක් දෙනාට කැනඩාවේ PR ලබා ගැනීමේ අවස්ථාව හිමි වුණා මේ 168 වෙනි එක්ස්ප්‍රෙස් එන්ට්‍රි ඩ්‍රෝ එක හින්දා. ඉතින් මේකෙදි ලකුණු මට්ටම අඩු වෙලා තියෙනවා ගිය සතියට වඩා. ගිය සතියේ තිබ්බ ඩ්‍රෝ එකේ ලකුණු මට්ටම 170 ගණක්නේ තිබ්බේ. මේ සතියේ 169 දක්වා අඩු වෙලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් අයට සුබ ආරංචියක්. ඉතින් ඉස්සරහට කැනඩාවට එක්ස්ප්‍රෙස් එන්ට්‍රි වීසා මගින් යන්න බලාපොරොත්තු වෙලා ඉන්න කට්ටියට නැත්තම් කැනඩාවේ PR ලබා ගන්න තියෙන ලේසිම ක්‍රමය තමයි මේ එක්ස්ප්‍රෙස් එන්ට්‍රි. ඉතින් මේ හරහා PR ලබා ගන්න බලාපොරොත්තු වෙන කට්ටියට මේක ගොඩක් සුබ ආරංචියක්. මොකද CRS ලකුණු මට්ටම එන්න එන්න දැන් අඩු වෙන හින්දා. ඉතින් ඔයාලත් කැමති නම් මේ එක්ස්ප්‍රෙස් එන්ට්‍රි වීසා හරහා කැනඩාවේ PR ලබා ගන්න ඔයාලා මුලින්ම කරන්න ඕනේ IELTS exam එක කරන එක. ඊට අමතරව ඔයාලා ECA report එක ගන්න ඕනේ. ඉතින් ඔයාලා IELTS සහ ECA report කියන්නේ මොනවද කියලා දන්නේ නැත්නම් ඒවට links මම මෙතන උඩ card එකක් විදියට දාන්නම්. එහෙම නැත්නම් description එකේ links විදියට දාන්නම්. ඔයාලට ඒව බලා ගන්නත් පුළුවන්. ඉතින් අපි මූලික වියදම කතා කරොත් එහෙම ඔයාලා IELTS වලට ක්ලාස් යන්නේ නැතුව exam එකට විතරක් මුහුණ දෙනවා නම් ඔයාලට රුපියල් 24,000 වගේ මුදලක් වැය වෙනවා. ඒ වගේම තමයි ECA report එක ගන්න ඔයාලගේ එක qualification එකට ඩොලර් 160ක් යනවා. ඉතින් මේ ඔක්කොම එක ගත්තාම රුපියල් 70,000කට වඩා වැඩි මුදලක් ඔයාලට වියදම් කරන්න වෙනවා මේ මූලික evaluation ටික කරගන්න. ඉතින් අපි සිලොන් ලයිෆ් හරහා ඔයාලගේ මූලික evaluation එකක් කරලා දෙනවා. ඉතින් ඔයාලට IELTS නැත්තම් ECA report එක නැත්තම් ඔයාලට ඒත් බලා ගන්න ඕන නම් ඔයාලා මේ express entry යටතේ කැනඩාවට යන්න සුදුසුකම් ලබනවද කියලා ඔයාලට පුළුවන් අපි හරහා initial eligibility report එකක් ගන්න. නැත්තම් initial eligibility assessment එකක් කරගන්න. ඉතින් මේකට links ඔක්කොම මම පල්ලා description එකේ දාන්න. අපි දැන් ගිහිල්ලා බලමු screen record එකට කොහොමද මේ සතියේ මේ 5000ක් දෙනා තෝරගත්තේ සහ ඒ ගැන වැඩිදුර විස්තර. ඉතින් මේක තමයි මම අර කලින් කිව්ව 168 වන එක්ස්ප්‍රෙස් එන්ට්‍රි ඩ්‍රෝ එකේ රිසල්ට්ස් වල සාරාංශය. 5000ක් දෙනාට මේ සතියෙත් ඉන්වයිට් කරලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ තමයි දිනු මැදීම සිදු වෙලා තියෙන්නේ. ඒ වගේම තෝරගත්ත CRS score එක 469. ඉතින් ඔයාලටත් ඕනතරම් චාන්ස් එක තියෙනවා. ඔයාලට අවශ්‍යතාව තියෙනවා නම් ඕමනාව තියෙනවා නම් මේ එක්ස්ප්‍රෙස් එන්ට්‍රි හරහා කැනඩාවට එන්න, කැනඩාවේ පුරවැසිභාවය ලබා ගන්න, කැනඩාවේ ලස්සන ජීවිතයක් ගත කරන්න. ඉතින් මේක තමයි මට මේ වීඩියෝ එකෙන් ඔයාලට ෂෙයා කරගන්න ඕනලා තිබ්බේ. ඉතින් මේ වගේ අලුත් නිවුස් කැනඩාව ගැන, ඒ වගේම ඔස්ට්‍රේලියාව, ඇමරිකාව, නවසීලන්තයේ මේ වගේ සුපිරි රටවල් ගැන, මේ රටවල් වලට එන්නේ කොහොමද, අධ්‍යාපනය ලබා ගන්න කොහොමද, එහෙම නැත්නම් රැකියාවක් කරන්නේ කොහොමද, මේ වගේ ගොඩක් ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් මේ channel එකේ අපි කතා කරනවා. පල්ලා හදන රතු පාර subscribe button එක අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. මේ ගැන තවත් updates, අලුත් updates දැනගන්න, ඒ වගේම තමයි මේ වගේ දේවල් කරගන්නේ කොහොමද කියලා මුල ඉඳන් කියලා දෙන එකම channel එක තමයි අපි මේ සිලෝන් ලයිෆ් channel එක. එහෙනම් ගිහිල්ලා නම් තවත් මේ වගේ ලස්සන වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා ඔක්කොටම සුබම සුබ දවසක්.